ඔය ගහලා කට්ටිය කැලේ යනවා වීඩියෝ එක. පන්සලකට. ලයිට් එක අල්ලපන් හරියට ඈ කියන්නේ නෑ. අල්ලනවා පුතා. ඒ මුලක්. ඒක මචං තුන් දෙනෙක් විතර අල්ලන්න ඕනේ බං. ලොකු වලයක්. ආ මේක තියාගෙන ඉන්න. අත කපන්න අත ටික. නැත්තම් බර මගේ නෑ මගේ නෑ. ඉඩ දෙන්න ඉඩ දෙන්න ඉඩ දෙන්න. පොඩ්ඩක් තියලා එනවා. වෙනවා. කපන්න අල්ල ගන්න පුළුවන්. අත යන යන. ඔහොම නේ මල්ලි මං ඔක කපන්න. ආ. ආ හරි බලලා හරි කප. තුන් දෙනාම අල්ලන්නකෝ. අර තිබ්බටු ගහක් තියෙන්නේ. ඔල්ල මං කටු කටු. ඔය පැත්ත කරන්න. හලුව. හොල්ලන්න එපා හොල්ලන්න එපා. මෙහාට ගන්න. ඔය පැත්ත බලපන්. ආ කරන්න. ආ ඒ කැඩිච්ච එක ගන්න. බෝල බෝල අල තියෙනවා. එස් බඩු ඈ. අනිත් පැත්ත හරවපන්. කැඩිච්ච හොයන. මේක තිබ්බේ මල්ලි. මොන කැලයක්. පිහියපන්. එහෙම නේ. මේ මේ මේක මේ පිහිය කවුරු මරලා තියෙන්නේ මේ. ඕනේ ගන්න. කනේ ඒක නැතුව අල්ලපුවහම. මොන කැලයක් තිබ්බේ මං ඔය පිස්සු වේ දවල් 36 නිකන් ඉන්නේ. ඒක නම් මරු වගේ දිග. පිස්සෙක් වගේ සුද්ධ කරනවා දාගෙන. කළුව කකුල් ලං කරන්න බෑ. මඤ්ඤොක්කා කියලා කොටයි කකුලට ඈ. ඔව් කළුවා ෂුවර්ම නෑ කළුවා. හම්බේ ඔව් බං. මොනාරි හිටවල කෑමට හරි ගත්තා ඉන්නේ. ඉතින් ඔය දන්සල දුන්නත් කෑමට හරි ගත්තා. මැනිකේ දවල් 38 නිකන් බුදියා ගන්නවට වැඩිය මොකක් හරි වැඩක් වෙනවනේ. ඔව් මේවා ඔක්කොම මේ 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 ගහ එන්න ගහ මේ මරලා දුන්නා. නෑ කැඩුන්නේ නෑ කැඩුන්නේ නෑ නෑ නෑ. ඒක නීට් එකට මහ. එක කෑල්ලක් කැඩුනා කැඩුනා කැඩුනා. කළුවයි නෑ නෑ. කැඩුනා නෑ. කැඩුනා කැඩුනා. නෑ නෑ ඒ කැඩුනේ. කොටයක්. නෑ ඒ කොටේ කැඩුනා අර තියෙන්නේ. ඒ කොට දෙක ගන්න. මේක අර මේ යටම හිටවලා නෑ ගොඩක්. උඩ තියෙන්නේ නේ. මේ පස් කණ්ඩිය වගේ ඔය බැහැලා තියෙනවනේ. ගොඩ කරලා. උඩ අර කකුල කපාගන්න. ඈ මේ රෝස මඤ්ඤොක්කා. ඔව්. මේක සුපිරි එක නේ ඒවා. රෝස එක නේද? ඒ කියන්නේ අර පොල් තේ මහන පත්තු කරන කට්ටියද? රෝස කැලෙන් ගෙන ආපු අය. මඤ්ඤොක්කා අලේ එන්න කලින් ඉස්සල්ලාම හිටවලා දෙන්නේ මොකද්ද? ඈ මල්ලි? අන්න ප්‍රශ්නයක්. ඔව් මඤ්ඤොක්කා අල ඇත්තට මඤ්ඤොක්කා නේ බං. ඔව්. අලේ එන්න කලින් හිටුවේ මොකද්ද? දණ්ඩේ ඉතින් හිටවලා දන්න දණ්ඩෙන්න එතකොට දණ්ඩෙන්න කොහොමද එතකොට? දණ්ඩ එන්නේ අලෙන් නෙවෙයිනේ. අලෙන් දණ්ඩෙන් තමයි අලේ එන්නේ. නෑ නෑ ඔය දණ්ඩ ආවේ කොහෙන්ද එතකොට? මුන් ටික කියන්නේ ඒක නෙමෙයි. මුන් කියන්නේ මඤ්ඤොක්කා හැදුනේ කොහොමද කියලා. දැන් මුන් හොයන්නේ. ඔව් දණ්ඩ ආවේ කොහෙන්ද? මඤ්ඤොක්කා ලොකු ප්‍රශ්නයක් ඈ. මල්ටි ප්ලග් එකට කරන්ට් එක එන්නේ කොහෙන්ද කියලා ඇහුවා වගේ තමයි. නෑ, මලක් වගේ ගහලා තිබ්බ මොකේට සමාන එකක් දන්නවද? මොකේද? අර කුකුලගේ බිත්තර බිත්තර කළුවක් ගන්න. කළුවක් ගන්න. මල්ලි එක හිටවලා දාපන්. බිත්තරේ අය කුකුලට කියන එක තමයි. මං ආවේ බිත්තරෙන් බිත්තරෙන් කියන්න තමයි තියෙන්නේ. මඤ්ඤොක්කා කොට කපන එකෙන් හිතාගත්තේ මේ කොහෙද කියලා. බල්ලෝ වීහ කැපෙන්නේ නෑ කියන්. සීතහාවට. ලයිට් එක ඔෆ් කරනවා පේන්නේ. ගහේ කවටි වැටෙන්නෙත් නෑ..